කොළඹ තුන ගල්පාරේ අංක 498 සීම සහිත අබාන් අපි දෙන්නා එක් වීලා පනවාගේ ලොවේ ඉන්නේ හැද පෙන්නා නැහිලා සහයෝගෙන් වැඩේ දෙන්නේ අපි දෙන්නා එක් වීලා පනවාගේ ලොවේ නැහිලා සහයෝගෙන් වැඩේ දෙන්නේ රජගෙයටයි ඇල්පතටයි එකවාගේ සලකන්නේ පෙර කල සිට පැවතෙන්නේ ගජයාලුවෝ අපි දෙන්නා ඕ අපි දෙන්නා එක් වීලා වනවාගේ ලොවේ නැහිලා සහයෝගෙන් වැඩේ දෙන්නේ සුදු හාලේ පතු වේලේ සම්බෝලේ රස දුන්නේ මුළු ලෝකෙම හඳුනන්නේ ලුණු හා දෙහි අපි දෙන්නා ඕ අපි දෙන්නා එක් වීලා වනවාගේ ලොවේ ඉන්නේ හැඩ පෙන්නා නැහිලා සහයෝගෙන් වැඩේ දෙන්නේ හැමතැන හැම විට එක වගේ ගැලපෙන කටදිව පිනවන රසගුණ ගෙන දෙන ලුණු දෙහි ලුණු දෙහි අවදත් පොතනත් කාගෙත් සිද්ගත් ජනහත ජයගත් කෑමකි රසවත් ලුණු දෙහි ලුණු දෙහි රම්පිට රම්ප රම්පම් රපපන් රපපන් රන් රපම් පම් රපපන් ලුණු දෙහි ලුණු දෙහි පනවාගේ ලොවේ ඉන්නේ හැඩ පෙන්නා නැහිලා සහයෝගෙන් වැඩේ